Hi guys, අද අපි ඔයාලට අරන් ආවේ රසම රස වීඩියෝ එකක්. thumbnail එක බලලා වීඩියෝ එකට ආපු ඔයා දැනටමත් දන්නවනේ. අද අපි හදන්නේ කොරියන් ස්ට්‍රීට් ෆුඩ් එකක්. මේ වීඩියෝ එක බලන ඔයත් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. අපි මුලින්ම අවශ්‍ය ingredients ටික ලෑස්ති කරගමු. මුලින්ම අපි තොප් ටික හොදගමු. ඉතින් මේ තොක් හදන්නේ සහල් වලින් ඊටාම අඩු මුදලකට කොරියාවේ ඕනෑම මාර්ට් එකකින් පහසුවෙන්ම මිලදී ගන්න පුළුවන්. තොක් ටික හොඳින් හොදගෙන ටිකකට පැත්තකින් තියාගෙන භාජනයකට වතුර ටිකක් තියා ගන්න ඕනේ. වතුර හොඳින් නටන කල්. ඊට පස්සේ අපි යමු ඔමුක් ටික කපා ගන්න. මේ තියෙන්නේ ඔමුක්. ඉතින් පර්සනලි මාත් ගොඩාක් කන්න ආසම කෑමක්. තොප්පොක්කි විතරක් නෙවෙයි ඔමුක් යොදාගෙන හදන කොරියන් ෆුඩ් ගොඩාක් තියෙනවා. කොරියන් ස්ට්‍රීට් ෆුඩ් එකක් විදිහටත් ඔමුක් කොරියාවේ හැම තැනම වගේ ප්‍රසිද්ධයි. ඔමුක් තොප්පොක්කි වලට දානකොට මේ හැඩයට තමයි කපා ගන්නෙ. ඒකෙනොත් කෑම එකට අමුතුම ලස්සනක් එකතු වෙනවා. ඊට පස්සේ නටන වතුර එකට තොප්පොක්කි සෝස් එක එකතු කර ගන්නවා. ඉතින් මේ තොප්පොක්කි එක ඔයාලත් හදලා බලනවා නම් මේකට මන් දාපු හැම ඉන්ග්‍රීඩියන්ට් එකක්ම ඩිස්ක්‍රිප්ෂන් එකට මං ඇඩ් කරලා තියන්නම්. ඔයාලට අවශ්‍ය නම් එතනින් ගිහින් බලන්නත් පුළුවන්. සෝස් ටික හොඳින් දිය වෙනකන් හැඳි ගාගෙන අපි මේකට දාන්න ලීක්ස් ගහකුත් කපා ගමු. ගයිස් ඔයාලත් මේ තොප්පොක්කි එක ගෙදර හදනවා නම් අනිවාර්යෙන් ලීක්ස් ඇඩ් කරගන්න. ඒකෙන් කෑම එකට හොඳ රසක් එකතු වෙනවා. ඉතින් දැන් අපි හොදගත්තු තොක් ටික එකතු කරගමු. තොක් ටික මදගින්දරේ විනාඩි 5ක් විතර හොඳින් තම්බ ගන්න. ඒ අතරතුර මේක හොඳින් හැඳි ගන්න ඕනේ. මොකද සෝස් එක උකු වෙද්දී අඩිය අල්ලන්න පුළුවන්. Our hearts beat to the city streets. We began to feel the fire. We rise like tall buildings as the chemicals they take us higher. The night's young and it's just begun as she puts her hand in mine. We wanna chase the night, wanna dance to the light, pull the stars from the sky, just two hearts running wild. Never sleep, never stop, as we shout from the top.
ගන්නවා. අපි මේකට තඹපු බිත්තර දෙකකුත් ඇඩ් කරගත්තා. මම මෙහෙන් කාපු ගොඩක් තැන්වල බිත්තර ඇඩ් කරලා තිබුණා. තොප්පොක්කිත් එක්ක බිත්තර සෙට් වුණාම හරිම රසයි. දැන් අපි කෑම එකට අවශ්‍ය ඉන්ග්‍රේඩියන්ට්ස් ටික ඔක්කොම එකතු කරගත්තා. තව විනාඩි 3කින් විතර කෑම එක රෙඩි. දැන් කෑම එක රෙඩි. ඇත්තටම මං හිතුවට වඩා හොඳට රස පාටට කෑම එක හදාගන්න පුළුවන් වුණා. ඉතින් කොරියාවේ ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ලංකාවේ ඉන්න කෙනෙක්ටත් මේ ingredients ටික හොයාගන්න පුළුවන්ද කියලා try කරලා බලන්න. දැන් මම හබීට කතා කරන්න හදන්නේ තොප්පොක්කි එකේ රස බලන්න. ඉතින් අපි බලමු එයාගේ කමෙන්ට් එක කොහොම වේද කියලා. එන්නකෝ. අදලි වනේ? ඔව්. ඔකේ. මට සිසි. මොකද කරන්නේ? 어때? 어때? රසයි. පාටනේ. රසයිද? ඇත්තමද? පොඩ්ඩක් ඉන්න ඕනේ. රසයිද? guys පාට රහයි. අදහස් දක්වන්නකෝ නේ. කාපු හොඳම තොප්පොක්කි ඈ. පවුලගෙන් තමයි කෑවේ. අපේ වීඩියෝ එක ගැන ඔයාලගේ වටිනා අදහසත් කමෙන්ට් බොක්ස් එකට එකතු කරන්න. තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ආයෙත් දවසක එනකම් අපි අදට ගිහින් එන්නම්. Thanks for watching.